ඉතින් ආයෙ මම සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා LakTronix ටෙක් ෂෝ එකට. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට අරන් සූදානම් ඉන්නේ අන්බොක්සිං වීඩියෝ එකක් Samsung T7 Portable SSD එකේ. ඉතින් මට හම්බෙලා තියෙනවා මේකේ 1TB version එක. ඉතින් අපි බලමු මේ ප්‍රොඩක්ට් එක කොයි වගේද කොහොමද මේ ප්‍රොඩක්ට් එක කියලා. ඉතින් දැන් මේ මං ගාව තියෙන්නේ Samsung T7 Portable SSD එක. ඉතින් මේ hard disk එකේ variation තුනක් තියෙනවා. එකත් 500GB එක, ඊට පස්සේ 1TB එක, ඒ වගේම 2TB version එකක් මේකේ තියෙනවා. ඉතින් ඔයාලට පේන ඉතින් මං ගාව තියෙන මේකේ 1TB එක. ඉතින් මේකේ ස්පීඩ් එක ගැන කතා කරොත් එimhe Samsung සඳහන් කරනවා මේකට Mbps 1050ක් වෙනකන් reading speed එකක්, ඒ වගේම Mbps 1000ක් වෙනකන් writing speed එකක්, වගේම USB 3.2 Gen 2 support එක හරහා 10 Gbps වෙනකන් ස්පීඩ් එකක් මේකට දෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේක NVMe interface එකක් තියෙන SSD එකක් නිසා මේකේ reliability එකත් ඒ වගේම කල්පැවැත්මත් ස්පීඩ් එකත් මේකේ ගොඩක් වැඩි normal පාවිච්චි කරන hard disk එකකට වඩා. ඒ වගේම මේකේ built-in password protection එකකුත් එනවා. ඉතින් මෙන්න මේ ටික තමයි අපිට මේ package එක unbox කරාම හම්බුනේ. ඉතින් මේක තමයි Samsung T7 Portable SSD එක. ඔයාලට පේනවා ඉතින් මේක ගොඩක් slim, ඒ වගේම ගොඩක් පොඩි SSD එකක්. ඒ කියන්නේ මේක ලේසින් ඔයාලට ඕනි තැනක අරන් යන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන්නේ type C port එකක්. ඒ වගේම තමයි ඔයාලට පේන මෙතන LED එකකුත් තියෙනවා, indicator එකක්. අනිත් එක තමයි Samsung සඳහන් කරනවා මේක මීටර් 2ක් වෙනකන් drop resistance එකක් තියෙනවා. ඒ වගේම ඔයාලට පේන ඉතින් මේකේ ටිකක් metal වගේ cover එකක් තියෙන. ඒකින්ද මේක වීවට්නත් damage වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මේක මේ high නිසා ඔයාලට ගොඩක් කාලයක් මේක පාවිච්චි කරන්න හැකියාවකුත් තියෙනවා. එහෙනම් අපි කතා කරමු ඊළඟට මේකත් එක්කන මේ cable දෙක ගැන. ඔයාලට පේන ඉතින් මේකත් එක්ක cable දෙකක් එනවා. එක type C to type C cable එකක්, අනිත් එක type C to type A cable එකක්. ඉතින් මේ type C cable එක ගත්තොත් එහෙම අපිට ඇති මේ cable එක ගොඩ high යි. මේක පොඩි, ඒ වුණාට මේක ඔයාලට ඔයාගේ hard disk එක computer එකට හරි laptop එකට හරි එහෙම නැත්නම් phone එකට connect කරගන්න පුළුවන්. ඒ වගේම මේක type C නිසා ඔයාලට පුළුවන් MacBook එකකට connect කරගන්න, නැත්නම් Android phone එකකට කිසි ප්‍රශ්නයක් නැතුව මේක connect කරගන්න. ඉතින් ඊළඟට බලමු අනිත් කේබල් එක. මේක ඇවිල්ලා type C to type A කේබල් එකක්. ඉතින් ඔයාලට පේන ඇති මේකේ එක පැත්ත type C, අනිත් පැත්ත type A. ඉතින් සාමාන්‍ය අපි desktop වල ගොඩක් Windows laptop වල තියෙන්නේ තාම තියෙන්නේ type A port එක. නැත්නම් සාමාන්‍ය USB කියන port එක. ඉතින් ඔයාලට පුළුවන් මේක connect කරලා ඔයාගේ Windows laptop එකකට, desktop එකකට, නැත්නම් වගාව තියෙනවා නම් මොකක් හරි වෙන device එකක් මේ type A port එක support කරනවා. ඔයාලට මේකට connect කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් මේකේ තියෙන තව වාසියක් තමයි මේක type C connect එකක් තියෙන එකක් නිසා ඔයාලට ඕනි type C cable එකක් use කරලා ඔයාගේ device එකට මේක connect කරගන්න පුළුවන්. මගේ ෆයිල් බෑකප් කරන්න, ඒ වගේම මේකේ සමහර ගේම්ස් ඉන්ස්ටෝල් කරන්න පුළුවන් මට. ඉතින් මේකේ තියෙන මේක සාමාන්‍ය hard disk එකකටත් වඩා ස්පීඩ් නිසා ඔයා මේක USB connect කරත් ඔයාලට සාමාන්‍ය වගේ internal hard disk එකට වැඩිය ලොකු ස්පීඩ් එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකත් එක්ක එන password protection system එක හරහා ඔයාලට පුළුවන් ඔයාගේ data secure කරගන්න. ඒ කියන්නේ වෙන කාටවත් pin එකක් හරි වදින password එක හරි නැතුව මේකේ data access කරන්න බැරි වෙනවා. අනිත් එක තමයි මේක හරහා data transfer කරගන්න ලේසි ඕන device දෙකක් අතර. දැන් මම ගොඩක් වෙලාවට මගේ MacBook එකයි PC එකයි අතර data transfer කරන්න පාවිච්චි කරන්නේ මේක. මොකද මේකේ file system එක MacBook වගේම Windows වලට, ඒ වගේම Android වලටත් ගැලපෙනවා. ඉතින් ඔයගොල්ලන්ටත් මේ වගේ portable hard disk එකක් ගන්න ඕන නම් මම suggest කරනවා ඔයගොල්ලන්ට Barclays එකෙන් මේක ගන්න පුළුවන්. ඒ නැත්නම් මේක තව තැන් වල තියෙනවා. හැබැයි මම මේක ගන්නකොට මේකේ price එක 49200 තිබ්බේ. ඉතින් price එක දැන් කොහොමද කියන්න හරියටම දන්නේ නැහැ. හැබැයි මේක ගොඩක් මට ප්‍රයෝජනවත් වුණා මගේ devices අතර data backup කරන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වෙන්න ඇති කියලා. මේ වගේම තව අලුත් වීඩියෝස් ඉස්සරහට අරගෙන එන්න මම සූදානම්ින් ඉන්නවා. ඉතින් අපේ මේ වීඩියෝ එක like කරන්න, ඒ වගේම share කරන්න ඔයගලගේ යාළුවෝ අතර. ඒ වගේම LakTronix ටෙක් ෂෝ එකට subscribe කරොත් ඔයාලට මේ වගේ වීඩියෝස් ගැන අලුත්ම updates ඉස්සරහට ලබා ගන්න පුළුවන්.